අයිබෝන් අපි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ Bootstrap වල තියෙන typography classes ගැන. Typography කියන්නේ වෙබ්සයිට් එකක text content එක end user ට වඩාත් පැහැදිලිව සහ දැකුම් කළුව arrange කරලා display කරන එකට. අපි එහෙනම් මුලින්ම බලමු font sizes ගැන තියෙන classes මොනවද කියලා. හරි මම දැන් open කරන් ඉන්නවා VS Code. ඒකේ මේ තියෙන basic Bootstrap template එකක්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පහුගිය videos වල අපි කොහොමද මේක create කරගන්නේ කියලා. මම මේකේ copy paste කරන් ඉන්නවා heading එහෙම නැත්නම් H1 ඉඳලා H6 වෙනකන් tags ඒක ඇතුලේ sample text එකක් දාලා තියෙනවා. ඔයාලට පේනවා දකුණු පැත්තෙන් ඒකේ preview එක. දැන් අපි Bootstrap web page එකකට include කරාම තියෙන ප්‍රධාන වෙනස තමයි මේ font style එකේ තියෙන වෙනස. දැන් අපි Bootstrap අයින් කරොත් ඔයාලට පේනවා මම මේක cut කරලා ආයෙමත් refresh කරලා පෙන්නන්නම්. මේ තියෙන්නේ web browser එකේ තියෙන font එක. එහෙම නැත්නම් default font එක. ඉතින් Bootstrap දාපු ගමන් මොකද වෙන්නේ? එයා Bootstrap වලට අදාළ font එකක් එහෙම නැත්නම් default font එකක් ඔයාගේ operating system එකේ හැටියට ගැලපෙන්න එයා select කරගන්නවා. ඉතින් මේ තියෙන්නේ මොකුත් class එකක් අපි apply කරන්නේ නැතුව H1 ඉඳලා H6 වෙනකන් tags වල display වෙන විදිහ අපිට පුළුවන්කම තියෙනවා මේකට class එකකුත් apply කරලා අපි බලමු H1 ඉඳලා H6 වෙනකන් classes apply කරාම මොකද්ද වෙන්නේ කියලා. class H මම 1 ඉඳලා අපි දාමු 2 3 4 5 6 දැන් මේක සේව් කරොත් ඔය බලන්න දකුණු පැත්තේ මොකද්ද වෙන්නේ කියලා කිසිම වෙනසක් වෙන්නේ නැහැ. මොකද ඔටෝමැටිකලි මේ heading tags වලට ඒ font size එක apply කර ගන්නවා. ඉතින් මේ font size එක මේක fixed font size එකක් නෙමෙයි. අපේ screen එකේ width එක වෙනස් වෙනකොට ඔයාලට පේනවා මේ font එක පොඩ ලොකු වෙනවා. ඒක screen එක පොඩි වෙනකොට එයා ඒ font එක පොඩි කර ගන්නවා. හරි. ඉතින් අපි කියමු මේක paragraph tag එකක් නා. මේ H1 නැතුව මේක paragraph tag එකක් නා. හැබැයි ඔයා ඒකට H1 class එක apply කරොත් ඔයාලට පේනවා ඒකේ display වෙන එකේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. font size එක H1 tag එකට display වෙන විදිහටම display වෙනවා. හරි. ඊළඟ එක තමයි fs කියන class එක. fs කියන class එකෙත් වෙන්නේ අපිට sizes 1 ඉඳලා 6 වෙනකන් දෙනවා. fs කියන්නේ font size. අපි ඒක apply කරලා බලමු. මම දාගන්නම් fs කියලා dash. ඊට පස්සේ පළවෙනි එකට දාමු 1. ඊට පස්සේ 2 3 4 5 6 මේක සේව් කරොත් බලන්න දකුණු පැත්තේ මොකද්ද වෙන්නේ වෙනස කියලා. මෙතනදී font size එක වෙනස් වෙලා තියෙනවා. නමුත් ඒක අපේ H1 ඉඳලා 6 වෙනකන් තියෙන tags වල තියෙන font එකට ගොඩක් වෙනස් font එකක් කියලා අපිට පේනවා. හරි. අනිත් එක තමයි headings වලට අපිට පාවිච්චි කරන්න පුළුවන් display කියන class එක. හරි. අපි ඒකට මේ display කියන class එක apply කරලා බලමු. ඒකෙත් තියෙනවා display 1 ඉඳලා 6 වෙනකන්. අපි ඒක apply කරලා බලමු. 2 3 4 5 6 දැන් මේක සේව් කරාම දකුණු පැත්තේ බලන්න මොකද්ද වෙනස කියලා. මේක අර අනිත් දෙකටම වැඩිය ටිකක් ලොකු font එකක් ඒගොල්ලෝ අපිට දීලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ web page එකට ගැලපෙන විදිහට ඔයාලට මේ කැමති font sizes වලින් එකක් පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඊළඟට තව එකක් තමයි font size එකට අදාළ class එකක් තියෙනවා lead කියලා. දැන් මම මේ ටික cut කරගන්නම්. මම මේකට paste කරගන්නවා sample paragraphs 3ක්. අපි කියමු paragraphs 3ක් sample text එකත් එක්ක. මම මේක save කරාම display වෙන්නේ මේ විදිහටයි. එතකොට අපි කියමු මේ පළවෙනි paragraph එක ඇවිල්ලා ප්‍රධාන paragraph එක. ඒකට අපිට දෙන්න පුළුවන් lead කියලා class එකක්. ඒකේ ඔයාලට පේනවා මේ font එකේ size එක වෙනස් වෙලා තියෙනවා. අපි lead කියන class එක මේ paragraph එකේ තියෙන font එකට apply කරාම. ඉතින් ඒ තමයි lead class එක. ඊළඟට බලන්න යන්නේ font weight සහ styles ගැන classes ටිකක්. මම එන මේකට copy paste කරගන්න sample paragraphs ටිකක්. හරි. අපි පළවෙනි එකට apply කරලා බලමු font weight lighter කියන class එක. ඔයාලට පේනවා මම මේකේ install කරගෙන ඉන්නවා Bootstrap Intelligence කියන
ප්ලගින් එක. ඒකෙන් හින්දා අපිට මේ ක්ලාසස් වල නම් මතක තියාගන්න අවශ්‍ය නැහැ. එයා අපිට සජෙස්ට් කරනවා මොනවද අපිට available classes කියලා අපි type කරන text එකේ හැටියට. හරි. ඊළඟට අපි දාමු FW light කියන එක. ඊළඟට FW normal. ඊට පස්සේ FW bold. අනිත් එක FW bolder. මෙතන එන්න ඕනේ FW bold අන්තිමට. උඩට එන්න ඕනේ semi bold කියන එක. semi bold. මේක මම සේව් කරලා බලමු මොකද එන්නේ කියලා. ඔයාලට පේනවා මෙතන මේ අපේ දාලා තියෙන paragraph එකේ text එක එක font weight එකට එහෙම නැත්නම් ඒක bold වෙලා තියෙනවා එක ආකාරයට මම මේක ටිකක් zoom කරගන්නම්. ඉතින් ඔයාගේ use කරන font එකේ හැටියට ඒ font එකේ මේ sizes available නම් එයා මේකට අදාළ font size එක මේ class එකට අදාළ font size එක අරගෙන display කරනවා. අනිත් එක තමයි font style එක. font style අපිට දෙන්න පුළුවන් italic කියලා. ඒක save කරොත් ඔයාලට පේනවා මේක italic වෙලා තියෙනවා. අනිත් එක තමයි font style එක normal. දැන් මේ normal එකේ ඇත්තටම කිසි වෙනසක් වෙන්නේ නැහැ. හැබැයි ඔයා දුන්නොත් මොකක් හරි italic තියෙන font text එකක් ඇතුලේ අපි දෙමු මෙතන span එකක්. ඒ span එකට අපි දෙමු class එකක් font style normal කියලා. දැන් මේක ඇතුලේ දුන්නොත් ඔයාලට පේනවා මේ class කියන වචනේ විතරක් italic වෙලා නැතුව normal font එකක් හැටියට display වෙනවා. හරි. ඉතින් ඒ තමයි font weight සහ styles අපිට තියෙන. ඊළඟට බලන්න යන්නේ line height එක ගැන. මම මේකටත් sample paragraphs ටිකක් copy paste කරගන්නවා. හරි. මේ තියෙන ඒ copy paste කරගත්තු sample paragraphs ටික මුලින්ම තියෙන line height එක තමයි LH1. එතකොට මේ තියෙන්නේ දකුණු පැත්තේ තියෙන්නේ Bootstrap වලින් දීලා තියෙන default line height එක. ඒ කියන්නේ මේ lines වල තියෙන එහෙම නැත්නම් lines අතර තියෙන height එක මොකක්ද කියලා. ඉතින් පළවෙනි එක තමයි line height 1. අපි ඒක save කරලා ඔයාලට පේනවා මේක ගොඩක් මේ line height එක එකක් හැටියට පෙන්වනවා. ඒ කියන්නේ මේ අකුරු ටික ගොඩක් එකට හිර වෙලා තියෙනවා කියලා ඔයාලට පේනවා. අනිත් එක තමයි line height SM කියන එක. එහෙම නැත්නම් small. ඒකේදී මේ උඩ එකට වැඩි ටිකක් වැඩි line height එකක් තියෙනවා. නමුත් මේ default එකට වැඩි වෙනස්. ඒකට default එකට කියන line height එක තමයි LH base කියන එක. හරි. අර වෙනක save කරාම කිසි වෙනසක් වෙන්නේ නැහැ. අන්තිමට තියෙන එක තමයි line height large කියන එක. ඒකේ line height එක අනිත් හැම එකටම වැඩි ඔයාලට පේනවා. ඒක save කරාම default line height එකට වැඩි line height එකක් display වෙනවා. ඊළඟට බලන්න යන්නේ text transform කරන්න පුළුවන් classes ගැන. ඒකට අපිට classes තුනක් පාවිච්චි කරන්න පුළුවන්. lower case, upper case සහ capitalize කියන classes තුන. හරි. අපි එහෙනම් ඒකටත් sample text එකක් දාගෙන බලමු. හරි. දැන් මේකේ default ඔයාලට පේනවා පළවෙනි paragraph එක capital letters තියෙන්නේ. අපි ඒකට apply කරොත් class එක text lower case කියන class එක ඔයාලට පේනවා ඒකේ text එක lower case වලට convert වුණා. අනිත් එක තමයි text upper case. මේකේ default තියෙන්නේ simple letters. text upper case class එක apply කරාම ඔක්කොම අකුරු capital වුණා. අන්තිමට අපි බලන්න යන්නේ text capitalize කියන class එක. ඒක apply කරාම හැම වචනෙම පළවෙනි අකුර capital අකුරක් බවට convert වෙනවා. ඒ තමයි text transform කරන්න පුළුවන් classes. ඊළඟට බලමු text decoration සම්බන්ධ class ගැන. ඒකේ තුනක් තියෙනවා underline, line through and none. මේකටත් මම copy paste කරගන්නවා sample text එකක්. මේ තියෙන ඒ paragraphs තුන. පළවෙනි එක තමයි බලන්න යන්නේ text decoration underline කියන එක. හරි. දැන් ඔයාලට පේනවා මේ පළවෙනි paragraph එකේ underline එකක් ඇවිල්ලා තියෙනවා. ඊළඟ එක තමයි class text decoration line through. මේක save කරාම අපට පේනවා මේ text එක හරහා line එකක් ඇවිල්ලා තියෙනවා. අනිත් එක තමයි අපි link එකක් ගත්තොත් දැන් default link එක automatically browser එකේ underline එකක් දානවා. අපිට ඒක නැති කරන්න පුළුවන් මෙන්න මේ class එක apply කරලා text decoration
none කියන ක්ලාස් එක දාලා සේව් කරොත් ඔයාලට පේනවා මේ ලින්ක් එකේ අන්ඩර්ලයින් එක නැති වුණා. ඊළඟට බලමු block quote ක්ලාස් එක ගැන. හරි. මම මේ ටෙක්ස්ට් එක ඉරේස් කරලා ආයිමත් දාගන්නම් sample paragraph එකක්. ඊට පස්සේ ඒක යටින් අපි කාගේ හරි නමක් දාමු. හරි. ඒතර මේක මේ පුද්ගලයා කියපු දෙයක් වෙන්න පුළුවන්. ඒකෝර අපිට පුළුවන් මේ paragraph එකට apply කරන්න class එකක් block quote කියලා. ඊට පස්සේ ඒක save කරොත් ඔයාලට පේනවා මෙතන. ඉතලා මුලින්ම අපි මේ class එක අයින් කරලා save කරලා බලමු. දැන් ඒක normal paragraph එකක්. ඒකට අපි block quote කියන class එක දැම්මොත් මොකද වෙන්නේ? ඒකේ font size එක වෙනස් වෙනවා. ඒතකොට ඒක යටින් අපිට දාන්න පුළුවන් ඒකට අදාළ අනිත් class එක ඒ තමයි block quote footer කියන class එක. ඒතකොට ඒක අපි මොකක් හරි නමක් දැම්මොත් ඒක ඉස්සරහින් එනවා dash එකක්, දිග dash එකක්. එතකොට ඒක ඒ block quote එකට ඒක කවුද ප්‍රකාශ කරේ වගේ දෙයක් අපිට මෙතන display කරන්න පුළුවන්. අන්තිමට බලන්න යන්නේ text alignment සම්බන්ධ classes ගැන. එතකොට මෙතනදී අපි මතක තියාගන්න ඕන දෙයක් තමයි bootstrap පාවිච්චි කරනකොට මොකක් හරි text එකක් left align කරනවා නම් අපි පාවිච්චි කරන්න ඕනේ text start කියන class එක. එතකොට right align කරනවා නම් text end කියන class එක. center එකට කිසි වෙනසක් නැහැ. center කියන class එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපිට මේ alignment එක වෙනස් කරන්න පුළුවන් screen එකේ width එක හැටියට මෙන්න මේ මෙතනට මැද්දට දෙන්න පුළුවන් මේ text dash ඊට පස්සේ මොකක් හරි break point එකක් දෙන්න පුළුවන්. අපි පහුගිය වීඩියෝ එකේ කතා කරා break point ගැන. ඊට පස්සේ අදාළ alignment එක මොකක්ද කියලා අපිට දෙන්න පුළුවන්. අපි මේකත් එහෙනම් try කරලා බලමු. මම මේ ටික erase කරලා paste කරගන්නම් sample text එකක්. මේ තියෙන අපේ sample text එක. දැන් ඔයාලට පේනවා මේ හැම එකක්ම left align වෙලා තියෙන්නේ. එතකොට අපිට මෙතන දීලා බැලුවොත් class text start කියලා කිසි වෙනසක් වෙන්නේ නැහැ. ඒක මොකද default left alignment එකක්. අපි දුන්නොත් text center කියලා ඔයාලට පේනවා ඒක center වෙනවා. අන්තිමට අපි දුන්නොත් text end කියලා මේක right align වෙනවා. දැන් අපි කියමු මෙන්න මේ left align එක small screen එකකදී අපිට center කරගන්න ඕනේ කියලා. එතකොට අපි මුලින්ම කරන්න ඕනේ මේකේ default දෙන්න ඕනේ center කියන alignment එක. හරි. එතකොට ඔයාලට පේනවා මේක center වෙලා තියෙනවා. ඉතින් එතකොට small screen වලින් ඉහළට මේක left align කරන්න ඕන නම් අපිට කරන්න තියෙන්නේ දෙනවා text small sm start කියලා. දැන් එතකොට මේකේ අපි ඔයාලට මතක ඇති small screen එකේ break point එක කීයද කියලා අපි යමු developer tools වලට. දැන් මෙතන තියෙන්නේ 696. එතකොට මේක දැන් left align වෙලා තියෙන්නේ. අපි මේ screen එක පොඩි කරොත් මොකද වෙන්නේ? ඔයාලට මතක ඇති 570 ගානක්ද කොහෙද ඒක break point එක. දැන් small screen වලදී අපි default දීලා තියෙන center එක. එතකොට ඒක center වෙලා තියෙනවා. එතනින් ඉහළට මේ screen width එක වැඩි වෙනකොට මේක automatically left align වෙනවා ඔයාලට පේනවා. ඉතින් මතක තියාගන්න මොකක් හරි අවස්ථාවකදී ඔයාලට smaller screen එකකට දෙන්න ඕන නම් යම් කිසි alignment එකක් ඒක තමයි මුලින් දෙන්න ඕනේ. ඊට පස්සේ අපි specify කරන්න ඕනේ එතනින් ඉහළට මොකක්ද අපිට අවශ්‍ය කරන alignment එක කියලා. ඉතින් මේක ඔයාලට අපහැදිලි නම් try කරලා බලන්න එක එක values දාලා එහෙම නැත්නම් එක එක classes apply කරලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් ඒ තමයි bootstrap වල තියෙන typography සම්බන්ධ classes. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.